හායි. ඊට සාපේක්ෂව අද ඔයගොල්ලෝ ගෙවල් පැත්තේ මීදුම් ගතිය අඩු වෙන්නේ නේද? පොඩි වැස්සකුත් වැස්සා නේද? වැස්සෙන් පස්සේ නේද මේ මීදුම ගතිය අඩු වුනේ. ඉතින් මේ වැස්සත් එක්ක එන්න පුළුවන් තවත් භයානක ප්‍රතිඵලයක් ගැන තමයි මම අද කතා කරන්න යන්නේ. ඉතින් මේ මීදුම ගතිය ඇති උනේ වාතයේ තියෙන PM 2.5 කියන අගේ වැඩි වෙලා. PM 2.5 කියන්නේ particulate matter. මම කලින් වීඩියෝ එකක් කිව්වා වගේ ඒ කියන්නේ මයික්‍රෝන 2.5ට වඩා අඩු අංශු වාතයේ පිරුණු තියෙන හින්දා තමයි PM 2.5 කියන අගේ වැඩි වෙන්නේ. ඉතින් මේ අංශුත් එක්ක ෆොසිල දහනයත් එක්ක එකතු වෙන නයිට්‍රජන් ඩයොක්සයිඩ් සහ සල්ෆර් ඩයොක්සයිඩ් වැනි වායු තියෙන්න පුළුවන්. ඉතින් ඒවා වායු වශයෙන් තියෙන්නත් පුළුවන්. මේ PM 2.5 කියන අගේ වැඩි හින්දා ඒ 2.5ට වඩා අඩු අංශු සමග එකතු වෙලා වුණත් මේ වායුම අංශු වලට රැඳී ඉන්න පුළුවන්. ඉතින් වර්ෂාවක් එද්දී පරිසරයේ තියෙන ජල වාෂ්ප ප්‍රමාණය වැඩි වෙන හින්දා ඒ ජල වාෂ්පයි පරිසරයේ තියෙන ඔක්සිකාරක අංශු කියන ඔක්සිකාරක ගෑස් සහ අංශු වෙන ඕසෝන් සහ හයිඩ්‍රජන් පෙරොක්සයිඩ් වැනි අංශු එක්ක ප්‍රතික්‍රියා කරලා මේ සල්ෆර් ඩයොක්සයිඩ් සහ නයිට්‍රජන් ඩයොක්සයිඩ් හදනවා නයිට්‍රික් ඇසිඩ් සහ සල්ෆියුරික් ඇසිඩ්. මේවා අම්ල. ඉතින් අර PM 2.5 අගේ වැඩි වෙලා තියෙද්දි වර්ෂාව පතිත වුණාම මේ ප්‍රතික්‍රියා කරලා වර්ෂාවත් එක්ක අම්ල වැසි පතිත වෙන්න පුළුවන්. ඉතින් එතකොට වර්ෂාවෙන් පස්සේ වායු ගෝලය ටිකක් පිරිසිදු වෙනවා වගේම මේ වැස්සත් එක්ක අම්ල වැසි පතිත වෙනවා. ඉතින් මේ අම්ල වැසි අහිතකරයි. ඒවා ගොඩක් වෙලාම සංවේදී පැලෑටි මැරිලා යන්න පුළුවන්. ඒ වගේම යකඩ වගේ ඒවා මලකට ගන්න පුළුවන්. ඒ වගේම කුඩා දරුවන්ට මේක පොඩ්ඩක් අහිතකර වෙන්න පුළුවන්. ඉතින් මේ දවස්වල වැස්සේ තෙමෙනවා නම් මම නම් කියන්නේ කුඩා දරුවන්ව එළියට යවන්න එපා වැස්සේ තෙමෙන්න. ඒ වගේම හැකිතාක් වැස්සෙන් නොතෙමි ආරක්ෂා වෙන්න කියලා.